ගොඩක් කට්ටිය මගෙන් අහලා තිබුණා මේ බයික් එක ඇදාරිනකොට, චැසි ඇදාරිනකොට මොකුත් ඩැමේජ් එකක් වෙන්නේ නැත්තේ කොහොමද ඇදාරින්නේ කියලා අහලා තිබුණා. ඇත්තටම දැන් මේකේ වුණත් චැසි ඇදාරිලා තියෙන්නේ මේ තාම දූවිල්ලක්වත් මුකුත් ගිහිල්ලත් නැහැ. දූවිලිත් ඒ විදිහටම තියෙනවා. මුකුත් මේ තැල්ල පොඩි වෙලා මුකුත් නැහැ. චැසි ගොඩක් ඇද වෙලා තිබුණේ. ඉතින් මේක ඇදාරින්නේ නම් ඉතින් මේ භූතයෙක් බැඳගෙන තමයි. එතකොට ඉතින් අර ගෑස් ලාම්පුවෙන් රත් කරන්න, ලේසර් කරන්න මුකුත් ඕනේ නෑ. භූතයාට වැඩේ බාර දීලා බලන් ඉන්න තමයි තියෙන්නේ. එහෙම ඇදාර ගන්න අවශ්‍යතාවයක් තියෙනවා නම් අපේ නම්බර් එකට කතා කරන්න 077 90 51 548..